set එක. මේක තමයි nitro line එකේ top එක තියෙන දැන්ට අලුතෙන් release කරපු electric professional drum set එක. මේක තමයි ALESIS එකේ ERP100 headphone එක. මම පටන් ගමු unbox කරන්න ඉස්සෙල්ලාම අපි ස්ටුඩියෝ එකට පටන් ගමු. Simple pad එකක්. ඒක මොඩියුල් එක. Simple pad එක. tip pad එක. 18 stone එක. මේකේ 18 stone තුනක් තියෙනවා මේ දෙවෙනි එක. मैं तू मेरे वेट ऑफ 10 इंच रोज से नया लैपटॉप में तो ये लोग एक्सेसरीज Media ini sekalian mewah kita mandi start ya. Kemudian snack kemudian frame istilah apa dah ni? Hनुमंता durang dia. Ini nama sini hard ya. Ayo. මේක මේ වගේ තමයි පොඩි මනවාස දෙන්න මේක නේද ඩිසයින් කරලා ඒක තමයි nitro ultimate accessories ටික අලුත් මේක ඇතුලේ මොනවද තියෙන්නේ इलेक्ट्रिक हिंदाने අර මොඩියුල් එක හරහා තමයි මොනිටර් වෙන්නේ. ඇයි වාට ඉලෙක්ට්‍රික් එකක්ම ගන්න තියෙන්නේ? AC අතුලට. ඩිස්ටර්බ් නැහැ. නේබර්ස්ලාට එහෙම කනක් අහගෙන ඉන්න පුළුවන්.
ඔයාට අම්මෝ. මේක මේ අල්ටිමේට් එක නිට්‍රෝ ලයින් එකේ 813ක් වෙනවා පවුන්ඩ්ස් වලින්. ඒකට හයි හැට් එකක් එනවා මේ හයි හැට් බිම්බල් එක. ඒක වෙනම ඉන්නේ ඒකත් පර්චේස් කරන්න ඕනේ මේ මම කියන්නේ වෙනම ඒක පර්චේස් කරන්න ඕනේ වෙනමද? ඒකත් එක්කම තමයි 813 පවුන්ඩ්ස් වලින් ඔයාලා ගන්න රුපීස් වලට ඔයගොල්ලෝ කන්වර්ට් කරලා බලන්න ශ්‍රී ලංකන් රුපීස් වලට උන් 813ක් නේ. ඉමසෙන් එකේ ලංකාවට වෙන්න ගන්න පුළුවන් මේ වරක් පවුන්ඩ්ස් වලට ආස කරන කෙනෙක්. ඔයාගත්තේ Amazon එකෙන්ද?